සියලුදනාට මායි බෝන් කියලා පිළිගන්නවා මගේ channel එකට. අදත් කරන්න බලාපොරොත්තු වෙන්නේ ටෙක් වීඩියෝ එකක්. ඉස්සෙල්ලා මම කරා AliExpress එකෙන් කොහමද account එකක් හදන්නේ, කොහමද භාණ්ඩයක් ගෙන්නන්නේ, මොනවද බලන්න ඕන කියලා. AliExpress එකේ තවත් වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි අද ගෙන ආවේ AliExpress එක නෙමෙයි. අද අරන් ආවේ eBay එක. අපි ගිහින් බලමු. මම කිව්වා ඔන්ලයින් භාණ්ඩ සේවා ගෙන්නන්න පුළුවන් විවිධ සයිට් තියෙනවා. මම මුලින් කරා AliExpress, දැන් කරනවා eBay, ඒ වගේම Amazon තියෙනවා, ඊට පස්සේ දරාස් තියෙනවා, ලංකාව ඇතුලේ ක්‍රියාත්මක වෙන මේ වගේ විවිධ සයිට් තියෙනවා. ඉතින් අද කරන්න බලාපොරොත්තු වෙන්නේ ebay.com කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් ඔයාලා මේකට යන්න නම් සමහරව නොදන්න නිසා කියන්නේ මෙතන Google එකේ සර්ච් කරන්න ඕනේ ebay.com කියලා සර්ච් කරනවා. එතකොට මේ එනවා ඉලෙක්ට්‍රොනික කාර් එහෙම එනවා. හරි. ගියාට පස්සේ ඔයාලට මෙතන මොකුත් පෙන්වන්නේ නැහැ. මෙතන ඔයාලට sign in and register වගේ මතක මට මම නම් මේක මගේ account එකෙන් sign in වෙලා ඉන්න නිසා තමයි මෙහෙම පෙන්වන්නේ. ඔයාලා මෙතෙන්ට යන්න. මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට අහු වෙනවා මෙතනින් create an account දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට create an account දීලා register වෙන්න පුළුවන්. හරිද? මෙතන ඔයාගේ පළවෙනි නම දෙන්න. අපි දෙමුකෝ රවින්දු කියලා. මෙතන last name එක කල්හාර, email එක දෙන්න, password එකක් දෙන්න, password එක දීලා create account කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එකට එනවා confirm කරන්න එකක්. ඒක confirm කරාට පස්සේ ඔයාගේ account එක verify වෙනවා. ඉතින් මම හිතනවා ඕක හදාගන්න ඔයාලා දන්නවා ඇති කියලා. දන්නේ නැති ප්‍රශ්නයක් තිබුණොත් අනිවාර්යෙන්ම අහන්න. ඊට පස්සේ අපි බලන්න ඕනේ දැන් eBay. හරිද? මේ මම දැන් මගේ account එකට log වෙන්නම් මෙතනින් sign in ගිහිල්ලා. WM Ravindu. හරි. password එක දීලා sign in වෙනවා. හරි. දැන් ඉන්නේ මගේ account එක ඇතුලේ. මුලින්ම ඔයාලට account එක ගියාට පස්සේ කියන්න ඕන මෙතනින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 17ක් තියෙනවා feedback එක. ඒක ඔයාලට දැම්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ feedback score එක. ඒ කියන්නේ මම භාණ්ඩ හා සේවා ගෙන්නපු අනුව තමයි මේක හම්බෙන්නේ. ඔයාලා දන්නවා ඇති දැන් වර්තමාන drop shipping කියලා එකක් තියෙනවා. drop shipping කරන ගොඩක් කට්ටිය මේ පරණ account වෙනවා. ඒ කියන්නේ මේ feedback එකක් තියෙන account වෙනවා. ඉතින් ඔයාලට මේකෙන් මෙහෙම account එකක් තියෙන එක හොඳයි. ඒක මම eBay හදන හැටි කියා දෙන්නේ. හරිද? භාණ්ඩ 3-4ක් ගෙන්නපු account එකක්. ඒ කියන්නේ ටිකක් පරණ account එකක් තියෙන එක හොඳයි. ඔයාලට account එකට මෙතනින් යන්න පුළුවන්. හරිද? මේ තියෙන account එක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතනින් ඕන්න ඔයාලට profile එකක් දා ගන්න පුළුවන්. හරිද? ඒ වගේම මෙතන මෙතන නම් අදාළ නැහැ. මේක නම් ඕනේ නැහැ. මෙතනින් profile එක මාරු කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ account setting ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් active ගියාට පස්සේ ඔයාලට මේ වගේ details ටිකක් තියෙනවා. ඊට පස්සේ මෙතන message කියන තැන පෙන්නනවා ඔයාලට ආපු message. මේක ඔයාලට හදපු ගමන් පෙන්නන්නේ නැහැ. භාණ්ඩයක් ගත්තට පස්සේ sell වෙන message තමයි මෙතන පෙන්නන්නේ. ඊට පස්සේ account කෙනෙක් ගියාට පස්සේ මෙතන personal info ටික දෙන්න පුළුවන් ඔයාලට. business information ඒ වගේ details ටිකක් තමයි ඉල්ලන්නේ. මෙතන account type එක මගේ ඔයාලගේ business මේ වගේ Gmail එක මේ ටික තමයි පෙන්නන්නේ. හරිද? මට වඩා වෙනස් විදිහට පෙන්නන්නේ ඔයාලගේ. ඊට පස්සේ address එක මෙතන තියෙනවා. මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් මෙතන ගිහිල්ලා මෙතන address එක දෙන්න පුළුවන්. හරිද? address එක දෙන විදිය මම ආයිමත් භාණ්ඩයක් ගන්නකොට ඔයාලට හරියට කියලා දෙන්නම්. ඒක save වෙන විදිය. ඒ ටික තමයි account setting වලින් හදන් තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔයාලා Gmail එකට ගිහලා අනිවාර්යෙන් මතකතු account එක verify කරන්න. ඊට පස්සේ බලමු මේක කොහමද භාණ්ඩයක් තෝරගන්නේ කියලා. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන notification එකක් එනවා. මොකක් හරි එකක් වුණාට පස්සේ භාණ්ඩයක් දැම්මට පස්සේ ඊට පස්සේ මේ ටික ගැන කතා කරොත් මේ ටික සමාවෙන්න වෙන එකනේ ක්ලික් කරන්නේ. මේ ටික ගැන කතා කරොත් my eBay කියන එකේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මේකට ගියාට පස්සේ ඔයාලගේ නිකන් සම්මරේ එකක් වගේ. ඊට පස්සේ මෙන්න මෙතන bids කියලා තියෙනවා. හරිද? no item bids කියන්නේ අර bids කියන්නේ ඔට්ටු ඇල්ලීම. ඔට්ටු අල්ලන item උත් eBay එකේ තියෙනවා. හරිද? දැන් අපි හිතමු මම එකපාරක් drone එකකට ඔට්ටු අල්ලලා drone එකක් අඩුවට ගෙන්න ගත්තා. ඒ වගේ දේවලුත් eBay එක හරහා අපිට කරන්න පුළුවන්. හරිද? මේ වගේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි search කරමුකෝ item එක watch කියලා.
ඔයාලට සරලව ඉතින් මේක තේරෙනවනේ නේද? එහෙම වැඩි කියා දෙන්න ඕනේ නැහනේ. watch කියන එක සර්ච් කරොත් ඔයාලට අර AliExpress එකේ මම කියා දීම මතක ඇති. මෙතනින් ඩිස්ප්ලේ එක තෝරන්න පුළුවන්. අපි ඩිජිටල් දෙමු. ඊට පස්සේ මොකද මෙතනින් මේ gold බාර ප්‍රයිස් වල ඒවා තියෙනවා හරිද? බ්‍රෑන්ඩ් ඔය වගේ ගොඩක් ඒවා තෝරන්න පුළුවන් හරිද? ඊට පස්සේ මෙතනින් අපිට තෝරන්න පුළුවන් customize base message ඔය වගේ දෝරක් දේවල් මෙතනින් තෝරන්න පුළුවන්. අපි මේක දෙමුකෝ බලන්න. හරිද? මේකට දැන් මේ භාණ්ඩය ගත්තට පස්සේ ඔයාලා බලන්න ඕන දේවල් තමයි සමා වෙන්න. මේ භාණ්ඩය ගත්තට පස්සේ ඔයාලා බලන්න ඕන දේවල් තමයි මෙතන තියෙනවා to watch in last 24 hours. හරිද? මේ රේටින් එක 5ක් තියෙනවා. හැබැයි last run එකයි sold කරලා තියෙන්නේ. ඔයාලා පොඩ්ඩක් බලන්න ඕනේ යට ගිහිල්ලා කොහොමද මෙයාගේ රේටින් චරය ගැන මේක ඔයාලට බැලුවම පේනවා ඇති. New Casio men's G-Shock to watch in last hours produced last in one watch more than 0.30 days see experience. මෙතන හොඳයි ෆීඩ්බැක් එක. මේ ෆීඩ්බැක් හරි eBay money guarantee back guarantee එකක් දෙනවා. 100% positive එකක් තියෙනවා. හරිද? දැන් ඔය ටික බැලුවනේ. ඔය ටික බැලුවට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති. මෙතන shipping වලට ගාණක් අය කරනවා. හරිද? අපි ගන්නන්න ඕන ප්‍රී shipping එක. shipping වලට ගාණක් දීලා ගෙන්නන්න ඕනේ නැහැ. අපි බෑක් යනවා. හරිද? මේ ගොඩක් shipping වලට ගාණක් අය ගන්න ඒවා. මෙතන උඩ තියෙනවා ප්‍රී shipping කියලා ටික් එකක්. ඔයාලා ඒක දාගත්තම හරි ඕක. කොහෙද ඒක තිබුණේ? මෙන්න මෙතන තියෙනවා ඔයාලට ඕන ප්‍රයිස් ගන්න. හොඳේ under 35 දුන්නා. ප්‍රයිස් ගානට item location එක දෙන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා free international shipping කියලා. හරිද? ඒක දුන්නාට පස්සේ ඔන්න එනවා අපිට watch ටික. අපි මේක තෝරමුකෝ. මේක තේරුවට පස්සේ 2 available 3 මෙන්න මෙතන හරිද 35220ක් තියෙනවා ෆීඩ්බැක් එක හොඳයි. හරිද? අපිට ඕන watch එක තෝරගමුකෝ අපි. මේකට $25යි. හරිද? free shipping මෙතන free shipping කියලා අනිවාර්යයෙන්ම 30ද බලන්න. 30 days money guarantee එකක් දෙනවද බලන්න. back guarantee. හරිද? ඔය ටික දීලා මෙතන තියෙනවා ඒගොල්ලන්ගේ watch එකේ details. හරිද? manufacturer warranty එකක් තියෙනවා 3 years තියෙනවා. ඔය වගේ details ටිකක් තියෙනවා මෙතන. හරිද? ඊට පස්සේ අරට ගියාට අපිට මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් shipping and payments බලන්න පුළුවන්. change කරන මෙතන ශ්‍රී ලංකාවට තමයි free shipping කරනවා. මෙතන දවස් ගාන ඒවා වැටෙනවා. ඔය වගේ details ටිකක් තමයි මෙතන. ඊට පස්සේ මෙතන යටම පෙන්නනවා payment details. අපිට payment කරන්න පුළුවන් details ටිකක් මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඔයා යන්න ඕන ඔයා මෙන්න මෙතන add to cart කියන්නේ මේ තියෙන අපිට ඕන එක තෝරලා මේකට කරාට පස්සේ මෙන්න මෙතෙන්ට add වෙනවා. හරිද? ඔයා දැන් අපි ආයෙම මුලට යන්කෝ eBay කියන එකට. eBay එකට ගිහලා මේකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකට add වෙලා. හරිද? මේකට add වෙන්නේ අපි add කරපු එක. දැන් අපිට මෙතනින් ගිහිල්ලා වුණත් buy කරන්න පුළුවන්. buy it now දුන්නාට පස්සේ මෙතනින් ඔයාට මුලින්ම මෙතන ඔයාලට පෙන්නනවා ගාන. මෙතන ඔයාලට පෙන්වන්න පුළුවන්. ඔයාලට මෙහෙම පෙන්වන්නේ නැහැ. හරි මෙන්න මෙතන ඔයාලට change කියලා මේක මෙහෙම මාරු කරන්න පුළුවන්. මම මේක පෙන්වන්න මේක මේ වුණාට පස්සේ edit. හරිද? country එක ශ්‍රී ලංකා. ඔයාගේ first name එකයි last name එකයි දෙන්න. ඇඩ්‍රස් එක දෙන්න මෙතන. හරිද? සිටි එක මෙතන මදලත්. ඊට පස්සේ zip code කියන එක මම අර AliExpress වීඩියෝ එකේ පෙන්වුවා. ඒ කියන්නේ මෙතන ගහන්න ශ්‍රී ලංකා postal code කියලා. ඒකෙන් තමයි ඒගොල්ලෝ හොයාගන්නේ ඔයා කොහේ කෙනෙක්ද කියලා. මේ තියෙන ශ්‍රී ලංකා postal code කියලා ගැහුවට පස්සේ මේ ශ්‍රී ලංකාවේ postal code ඔක්කොම ටික එනවා. ඊට පස්සේ phone number එකක් දීලා save කරන්න. හරිද? save කරාට පස්සේ මේක save වුණානේ. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා payment details ටික ඔයාලට පෙන්නන්න. හරි මෙතනින් ඔයාලට ඕන PayPal ද ඕන එක තෝරන්න පුළුවන්. හරිද? මම නම් Visa card එක add කරලා තියෙන්නේ. මෙතනට Visa card එකක් add කරලා
ඒටික මේක කල්ලා තියෙනවා යට එතනින් කාඩ් එක ඇඩ් කරන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් ඔයාගේ සම්පූර්ණ ගාණ පෙන්නනවා $25.37යි shipping free order total එක මෙතන පෙන්නනවා මේක ඔයාලට ඕන මෙහෙම දාලා Google එකෙන් බලා ගන්න පුළුවන් කොච්චරද කියලා $4,726 රුපියල් ඊට පස්සේ confirm and pay දුන්නාට පස්සේ මේගොල්ලෝ order එක ගන්නවා හරිද ඔය ටික තමයි eBay ගැන කතා කරන්නේ ඊට පස්සේ අනිත් ප්‍රශ්නේ තමයි eBay එකෙන් අපි භාණ්ඩයක් දාලා මෙතන money back ගන්න තිබුණාට කොහොමද අපි ඒක අපිට ගන්න ඒ කියන්නේ සල්ලි ගන්න කියන දේ ගැන ඊට පස්සේ මෙතන ඔයාලට පේන ඇති දැන් මම නම් ගෙන්නපු භාණ්ඩ මෙන්න මේ message කියන එකේ පෙන්නනවානේ මෙතන message කියන එකට යනවා ඒකට ගියාට පස්සේ අපි හිතමුකෝ මෙන්න මොකට හරි දාගෙන භාණ්ඩයක් කියලා මේක හරිද මොකක් හරි කෙනා භාණ්ඩයක් නෑ මේ ඇඩයක් ආපු ගන්නේ දැන් මොකක් හරි කෙනා භාණ්ඩයකට සෙලර්ට මෙතන message කියන එක හරහා ඔයාලට message එකක් දාන්න පුළුවන් හරිද එතකොට from eBay නෑ සෙලර්ලාගෙන් ආපුවා නෑ මකට හරිද එතකොට message එකක් දාන්න පුළුවන් මට සල්ලි දෙන්න කියලා හරිද ඊට පස්සේ ඒගොල්ලෝ සලකලා බලලා ඔයාට කාලයක් දෙනවා ඒ කියන්නේ තා දවස් 12ක් 15ක් ඉවසන් ඉන්න පුළුවන් දහන්න ඊට පස්සේ ඒක ඕකේ කරන්නේ කියන්නේ මට පුළුවන් කියන්න ඊට පස්සේ ආයිමත් ඔයාට ඒ දවස් ඇතුළත ඒගොල්ලෝ දෙන දවස් ඇතුළත ආයිමත් භාණ්ඩය ආවේ නැතොත් ආයිමත් පැමිණිලි කරන්න. එතකොට ඒගොල්ලෝ හොයලා බලලා ඒ කියන්නේ ඒගොල්ලෝ පොඩ්ඩක් බලලා ඔයාට සල්ලි දෙනවා. මට නම් එහෙම ආපු නැති භාණ්ඩ දෙකකට වගේ සල්ලි ගත්තා. අනිත් දේ තමයි භාණ්ඩයක් ආවට පස්සේ මේ අපිට ආවේ නැහැ කියලා සල්ලි ගන්න යන්න එපා. මොකද ඒක ශ්‍රී ලංකාවට දැන් ගොඩක් ඒව නැහැ. PayPal වගේ දේවලුත් නැහැ ශ්‍රී ලංකාවට eBay වාසනාවට ලැබිලා තියෙනවා. ඉතින් ඒ දේ නැති කරගන්න එපා. මොකද එහෙම කියන්නේ දැන් ඔයාලා භාණ්ඩයක් ඇවිල්ලා දිගින් දිගටම ඔහොම කරොත් eBay එක ශ්‍රී ලංකාවට එවන එකක් නවත්තන තත්වයකට පත් වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා මේක එහෙම කරන්න එපා. ඔයාලා භාණ්ඩයක් ආවේ නැත්නම් විතරක් පැමිණිලි කරන්න. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් වීඩියෝ එක බලවට ස්තුතියි. ජය වේවා.